අපේ ළඟ හිටියා අපේ ගම්වල අපේ දරුවන් සසුන්ගත කරවා නිවන් පුරවැද නිවී සැනහෙන මාවතේ යව්වා ගමේ පන්සල අපේ පන්සල අපේ කමරැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා. Good evening everybody. I am Venerable Dhammajyoti. According to our 100 Jataka story program, Dharmavijaya Buddhist Viharaya, today I'm going to chant MAHA Dhammapala Jataka. It's another meaningful, very good Jataka story. Today's sponsor is one of our closest friends, Mai Nguyen and Giayo, and their daughter, we say Tuivi Manjula. Thank you. Today we're going to chant the Jataka. පින්වතුනි අද ජාතක දේශනාව සඳහා අප තෝරගෙන තියෙන්නේ මහා ධර්මපාල ජාතකය. ජාතක පොතේ එන තමත් වැදගත් තවත් ජාතක කතාවක්. බුදුහාමුදුරුවෝ කිඹුල්වත් නුවර තමන්ගේ පිය රජතුමා සුද්ධෝදන රජතුමා බලන්න ගිය වෙලාවේ තමයි මේ දේශනාව සුද්ධෝදන පිය රජතුමා වෙනුවෙන් තමයි දේශනාව සිද්ධ කරන්නේ. ඉතින් බුදුහාමුදුරුවෝ බුද්ධත්වයේ ලැබලා තමන්ගේ පියතුමා බලන්න 20000ක් විතර මහරහතන් වහන්සේලාත් පෙරටු කරගෙන වඩිනවා. ඉතින් ඒ වෙලාවේදී මාලිගාවේදී සියලු සංග්‍රහ සත්කාර කරන අතරතුර රජතුමායි බුදුහාමුදුරුවෝ අතර සුහද සංවාදයක් යෙදෙනවා. ඉතින් සංවාදය අතරදී රජතුමා බුදුහාමුදුරන්ට පැහැදිලි කරනවා ඔබ වහන්සේ බුද්ධත්වයේ ලබන්න පෙරම් පුරන වෙලාවේදී දුෂ්කර ක්‍රියාව කරන කාල සීමාව තුලදී එක් දේවතා කෙනෙක් මගේ ළඟට ඇවිල්ලා මට පැහැදිලි කරනවා ඔබ වහන්සේ මිය ගිය බව. ඉතින් ඒ පාර බුදුහාමුදුරුවෝ අහනවා බුදු බව ලබලා මිය ගියා කියලාද බුදු බව නොලබ මිය ගියා කියලාද? ඒ වෙලාවේදී කියන බුදු බව නොලබ මිය ගියා කියලා. ඉතින් රජතුමා පැහැදිලි කරනවා දේවතාව එහෙම කිව්වත් මම පිළිගත්තේ නැහැ බුදු බව නොලබන මේ යන්න විදිහක් නැහැ. බුදු බව ලබලා නම් මේ යන්න පුළුවන්. ඒ නිසා මම ඒක පිළිගන්නේ නැහැ කියලා මම ප්‍රතික්ෂේප කරා කියලා. ඒ වෙලාවේදී බුදුහාමුදුරුවෝ බොහොම සන්තෝෂෙන් රජතුමාට පැහැදිලි කරනවා ඔබ අද විතරක් නෙවෙයි බොහොම අතීතයේ ඒ විදිහට ක්‍රියා කරලා තියෙනවා මම පිළිබඳව බොහොම උදාර හැඟීමෙන් කියලා මේ මහා ධර්මපාල ජාතකය තමන්ගේ තාත්තට සුද්ධෝදන මහ රජතුමාට දේශනා කරනවා. ඉතින් මේ දේශනාව වෙන්නේ බ්‍රහ්මදත්ත රජුරෝ රජ කරන කාලේ ඉන්දියාවේ ධර්මපාල නගරයක පොඩි ධර්මපාල කියලා ගමක් තිබුණා. ඉතින් මේ ගමේ ඉන්න ඔක්කොම මිනිස්සු පිනට දහමට ලැබි පන්සිල් ආරක්ෂා කරන ඊළඟට දස පුණ්‍ය ක්‍රියාවල යෙදෙන විවිධ පින්කම් වල යෙදෙන පින්වතුන්. ඒ නිසා මේ ගමට නම ලැබුණේ ධර්මපාල ගම කියලා. ඉතින් මේ ගමේ ඉන්නවා ධර්මපාල කියලා බ්‍රාහ්මණයෙක්. ඉතින් මේ බ්‍රාහ්මණයාගේ පුතා ඒගොල්ලන්ගේ චර්යාවක් තිබුණා. ඒ නමින්ම තමයි හැමෝම ජනප්‍රිය වෙන්නේ. ඉතින් ධර්මපාල කුමාරයා මේ බ්‍රාහ්මණ කුමාරයා. ඉතින් නිසි වයස ආවට පස්සේ මේ ධර්මපාල කුමාරයාව දිසාපාමොක් තක්ෂිලා නුවර දිසාපාමොක් ඇදුරුතුමා ගාවට අධ්‍යාපනය හදාරන්න යවනවා. මේ යවන අතර ඉන්න කාලේදී හදිස්සියේ මෙයා බොහොම ඉගෙන ගන්නවා. ගුරුවරයාගේ පුතා අකාලේ මිය යනවා. මේගොල්ලන්ගේ සම වයසේ පුතෙක් එයාව අකාලේ මිය යනවා. ඉතින් මිය ගියාට පස්සේ ගුරුතුමා මොකද කරන්නේ? තමන්ගේ ශිෂ්‍යයොත් ඔක්කොම එකතු කරගෙන ගිහිල්ලා ඒ මරණ ශාලාවලට ගිහිල්ලා අවසන් කටයුතු ඔක්කොම කරලා
නැවත අධ්‍යාපන ආයතනයට ආවෙලා මේ පිළිබඳව කතා බහ කරනවා. ඉතින් මේක ධර්මපාල කුමාරයාට හරි ප්‍රශ්නයක්. එයා යාළුවන්ට කියන මේක වෙන්න බෑ. තරුණ කාලේ ආයේ මැරෙන්නේ නැහැ. මම නම් කවදාකවත් දැකලා නැහැ. මේක විහිළුවක් මෙහෙම වෙන්න බෑ කියලා. ඉතින් ළමයි ගිහිල්ලා යාළුවෝ ගිහිල්ලා ගුරුවරයාට මේ පිළිබඳව කියනවා. ධර්මපාල කුමාරයා මෙහෙම කියනවායි කියලා. එපාර ගුරුවරයා මොකද කරන්නේ? ධර්මපාල කුමාරයාව එක් කරගෙන ඇවිල්ලා අහනවා මොකද්ද පුතේ කාරණේ? එපාර ඔහු එවිලෙත් පැහැදිලි කරනවා කොහොමද මෙහෙම වෙන්නේ? අකාලේ තරුණ අය මැරෙන්නේ නැහැ. මම නම් දැකලා නැහැ. අපේ නම් එහෙම වෙන්නේ නැහැ කියලා. එපාර ගුරුවරයාට මේක හරි ප්‍රහෙලිකාවක්. ගුරුවරයා හිතනවා ඒක එහෙම ඇත්තනම් ඒකට මොකද හේතුවක් තියෙන්න ඕන. එහෙම හේතුවක් තියෙනවා නම් මං අන්න ඒ හේතුව අනුගමනය කරනවා. ඒ හේතුව හොයන්න මං ධර්මපාල කුමාරගේ තාත්තා හම්බෙන්න යනවා කියලා. දවස් 8කට පස්සේ මැරිච්ච එළුවෙක්ගේ ඇටකටු ටිකකුත් අරගෙන තමන්ගේ තව සහායට ගෝලයෙකුත් අරගෙන ධර්මපාල කුමාරගේ තාත්තා හම්බෙන්න යනවා. තාත්තා හම්බෙන්න ගිය වෙලාවේදී තාත්තා මෙයාට බොහොම ආදරෙන් පිළි අරගෙන සංඝ සත්කාර කරලා අවසානයේදී කතාවක් කරනවා. කතාවේදී කියනවා ධර්මපාල බ්‍රාහ්මණයට ඔබේ පුතා බොහොම දක්ෂයි, හොඳට ඉගෙන ගන්නවා, සියල්ලම හොඳයි. හැබැයි කනගාටුවට කාරණයක් හදිසියෙම ඔහු අකාලේ මිය දුනා. ඉතින් මම ඒ බව කියන්නයි මේ ආවේ. ඔබ පිළිගන්නේ නැති නිසා මම මේ ඔහුගේ යටකටු ටිකක් අරගෙන ආවා මේක පෙන්වන්න කියලා. ඔහු අප්පුඩි ගහලා hina වෙලා හයියෙන් කෑ ගහලා කියනවා මගේ පුතා නම් එහෙම අකාලේ මැරෙන්න විදිහක් නැහැ. මේක බොරු. මේ මොකක් හරි සතෙක්ගේ යටකටුයි ඔබ ගෙනල්ලා තියෙන්නේ. ඒ පාර කියන ඇයි එහෙම වෙන්නේ? කොහොමද එහෙම වෙන්නේ කියලා. ඒ විදිහට කරුණ පැහැදිලි කරනවා අපේ ගමේ අපේ නුවර අපි මිනිස්සු හැමෝම පන්සිල් ආරක්ෂා කරනවා. ඒ වගේම දස පුණ්‍ය ක්‍රියාවල යෙදෙනවා. විවිධ පින්කම් වල අපි යෙදෙනවා. ඒ නිසා අපි කවදාකවත් අකාලේ මැරෙන්නේ නැහැ අපේ මිනිස්සු. කොහොම දීර්ඝායුෂ භුක්ති විඳිනවා. ඉතින් එහෙම කියලා ධර්මපාල පිය බ්‍රාහ්මණයා මේ ගුරුතුමාට කිව්වහම ගුරුතුමා බොහෝම සතුටින් කියනවා ඔබේ කතාව හරි. ඔබේ කුමාරයා ඔබේ පුතා මියදුනේ නැහැ අපිත් එක්ක ඉන්නවා. මගේ පුතයි අකාලේ මියදුනේ මට දැනගන්න ඕන වුණා. ඇයි එහෙම උනේ කියලා. අදින් පස්සේ මමත් ඔබව අනුගමනය කරනවා කියලා බොහෝම සතුටින් තමන්ගේ මධ්‍යස්ථානයට විද්‍යාස්ථානයට පිටත් වෙලා යනවා. ඉතින් මේ කාරණේ බුදුහාමුදුරුවෝ තමන්ගේ පිය රජතුමාට පැහැදිලි කරලා කියන ඔබ එදත් මේ විදිහයි මං පිළිබඳව මේ වගේ අදහසක ඔබ හිටියා. මරුණා කිව්වට පිළිගත්තේ නෑ. මහරජතුමනි කවුරු හරි කෙනෙක් ධර්මය ආරක්ෂා කරනවා නම් ධර්මයෙන් ඔහු ආරක්ෂා කරනවා. ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී. ඉතින් ඒකයි බොහොම ඉතාමත් වටින ජාතක කතාවක් අද අපි මාතෘකා කරගෙන තියෙන්නේ. ඉතින් මේ වෙලාවේදී බලාපොරොත්තු වෙන එක දේශනා කරන්න හැමදෙනාම බොහොම ශ්‍රද්ධාවෙන් ශ්‍රවණය කරන හැටියට මතක් කරනවා. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස තවද සාක්‍ය කුලාලෝක වූතිලෝ ගුරු බුදුරජාණන් වහන්සේ කිඹුල්වත් පුරනුවර නිග්‍රෝධාරාමයෙහි වැඩවසන සමයෙහි සුද්ධෝදන රංජුරෝ වදහානුගන්ධයක් අරභයා මේ ජාතකය දක්වන ලදී. සර්වඥයන් වහන්සේ 20000ක් රහතන් වහන්සේ පිරිවරා වීතියෙහි සිඟා වඩනා ගමනේ සුද්ධෝදන රජුරෝ අසා සර්වඥයන් වහන්සේත් 20000ක් රහතන් වහන්සේත් පවරා රජගෙටගෙන ගොසින් කැඳ වළඳවා ඉක්බිති වූ ගමනේ බත් වළඳවන තුරු සර්වඥයන් වහන්සේ හා සුද්ධෝදන රජුරෝ කතා කරමින් උන්නාහු ස්වාමීනි නුඹ වහන්සේ දුෂ්කර ක්‍රියා පුරන අවස්ථාවේ
එක් දවසක් දවල් මා වැද එව නිදන කල දේවතා දුවක් ඇවිත් මට කියන්නේ සිද්ධාර්ථ කුමාරයෝ දුෂ්කරක් ක්‍රියා භූමියෙහි මලෝ යයි කිව එවිට මම සිද්ධාර්ථ කුමාරයෝ බුදුව කාලක් ක්‍රියා කළෝද නුබුදුව කාලක් ක්‍රියා කළෝදැයි විචාලෙමි නුබුදුව කාලක් ක්‍රියා කළෝ යයි දේවතා දුවකීනියාව අසා එසේ වීනං බුදුව විනා කාලක් ක්‍රියා නොකෙරෙතෙයි අදහා නොගත්තෙමි රජ්ජුරුවෝ කීහ සර්වඥයන් වහන්සේ වදාරනසේක් රජ්ජුරුවනි මේ ජාතියෙහි තබා පළමු ධර්මපාල ජාතකයෙහි දිසාපාමොක් ආචාරින් සමීපයට ශාස්ත්‍ර උගන්ට ගිය ගමනේ මාමලායි ගියා එළු ඇටයක් ගෙනවිත් දිසාපාමොක් ආචාරින් තොපට පෑගමනේ දක්වාද හානුගත්තෝ වේදැයි වදාරා ඒ කෙසේදැයි සුද්දෝදන මහරජ්ජුරුවන් විසින් ආරාධිත සර්වඥයන් වහන්සේ ඉකුත් වත්දක්වා වදාළසේක යට ගිය දවස බරණැස් නුවර බ්‍රහ්මදත්ත නම් රජ්ජුරු කෙනෙකුන් රාජ්‍ය කරන සමයෙහි ධර්මපාල නම් ගමික ධර්මපාල නම් බ්‍රාහ්මණයෙක් ඇත ඒ ගමට ධර්මපාල නාමය කෙසේ වීදයත් ඒ ගම ඉඳිනා ධර්මපාල නම් බ්‍රාහ්මණයා පටන් උන්ගේ නෑදෑයන්ගගේ වහල් ඇතුළු අය පටන්වම පොහෝයෙන් පොහෝයට අටසිල්ද දවස් පතා පංචසීලයද රකිමින් දස පින් කිරියවද්ද කරන්නාහ එසේ හේන් කියන ගමටත් බ්‍රාහ්මණ කුලයටත් ධර්මපාලයයි නම සැලසින සමයෙහි බෝධිසත්වයෝ කියන ධර්මපාලයානන් බිරින්ගේ කුස පිළිසිඳ ඉපද වැඩි විය පැමිණියාහ වැඩිමාලු ධර්මපාල බ්‍රාහ්මණයෝ තමන්ගේ පුතණුවන් ධර්මපාල කුමාරයන්ට ශාස්ත්‍ර උගන්වන්ට දිසාපාමොක් ආචාරින් සමීපයට යවන්නාහු මසුරං දහසක් දීයවූහ එකියන ධර්මපාල කුමාර තක්සලා නුවරට ගොස් දිසාපාමොක් ආචාරින් සමීපයට ගොස් මසුරං දහස දීලා ශිල්ප උගන්නා කැමැත්තෝ 500ක් අතවැස්සෝ තුමුට ආචාරී වන නියාවට ශාස්ත්‍ර උගන්නාහ
එසමයෙහි දිසාපාමොක් ආචාරින්ගේ පුතනු කෙනෙක් මලහ උන්මල සෝකයෙන් දිසාපාමොක් ආචාරීන් හා 500ක් අතවැස්සන් ආදී වූ අය අඬා ආදාහනය කොට අතවැස්සෝ කතා කොට උන්නාහු ආචාරීන් වහන්සේගේ බාල තරුණ වූ පුත්‍රයා මලේයයි කියා උන් තෙනට ධර්මපාල කුමාරයෝ අවුත් කියන්නාහු බාල මනුෂ්‍යයෝත් මියෙත්ද ඒ කෙසේ වූ දෙයෙක් දැයි කීයේය එවිට සෙසු කුමාරයෝ කියන්නාහු ඇයි ධර්මපාල කුමාරයිනි මරණයට බාලයයි වැඩිමාලු යයි නොපැමිණේද මරණ තමා කරා එන නියාව නොදනී දැයි කීහ ධර්මපාල කුමාරයෝ කියන්නාහු මරණ පැමිණෙන නියාව දනිමි මේ බාල අවස්ථාවේ අපගෙන් මියන්නෝ නැතැයි කීහ මේ නියාව අතවැසි 500ය දිසාපාමොක් ආචාරීන්ට කීහ දිසාපාමොක් ආචාරීන් පවත්නසා ධර්මපාල කුමාරයන්ගෙන්වා සැබඳ තොපගේ වර්ගයේ මාළුව විනා බාල අවස්ථාවෙහි මිය යන්නෝ නැත්තේ දැයි විචාලේය එවිට ධර්මපාල කුමාර කියන්නාහු එසේ ආචාරීන් වහන්ස අපගේ වර්ගයේ මාළුව විනා බාල අවස්ථාවේ නොමියති කීකල්හි එසේ වීනංගේ පරික්ෂා කරන්ට වුවමැනවැයි සිතා දිසාපාමොක් ආචාරී මලා වූ එළුවකුගේ ඇටයක් සෝධාත වැස්ද අත පසුම්බිවලා ධර්මපාල බ්‍රාහ්මණයාණන්ගේ ගමට ගොස් වැඩිමාළු බ්‍රාහ්මණයාණන්ගේ ගෙය කොයිදැයි විචාරා ගෙට අවුත්නාචාරීන්ට ඉඳින්ට අසුන් පනවා හිඳ කතා කොට කොට උන්නාහ ඒ වේලෙහි දිසාපාමොක් ආචාරී ධර්මපාල බ්‍රාහ්මණයන්ට කියන්නාහු තොපගේ පුතනෝ යාපත්ව ශාස්ත්‍රය හා ත්‍රිවේදයත් ඉගෙන උන් අවස්ථාවට එක්තරා ව්‍යාධියකින් මලායි කීහ එවිට වැඩිමාළු ධර්මපාල බ්‍රාහ්මණයාණෝ අතින් අත පැහැර සිනාසී කියන්නාහු අපගේ දරුවෝත් බාල අවස්ථාවේ මියෙන්ද ඒ කෙසේ වූ දෙයක් දැයි කීහ
දිසාපාමුක් ආචාරී දෙවැනිව ධර්ම පාලයනි තොපිමා කීවා නොගනුද මේ තුපගේ පුතනුවන්ගේ ඇට නොවේද මේ දැකත් අදා නොගනුදැයි කීහ එවිට ධර්මපාල බ්‍රාහ්මණයෝ කියන්නාහු මේ ලුවකුගේ ඇට හෝ බල්ලකුගේ ඇට හෝ වේද අපගේ දරුවෝත් මියෙන්දැයි ධර්මපාලයන් හා උන්ගේ නෑයින් හා ගෙයිවල් ආදී හැම සිනාසුනාහ එවිට දිසාපාමුක් ආචාරී තොපගේ දරුවන් නෑයන් බාල අවස්ථාවෙහි නොමියන්ට කාරණා කවරේදැයි විචාරන්නාහු කුමන උපායෙක්ද කුමන බ්‍රහ්මචර්යාවෙක්ද කුමන කාරණයක්ද නිසාද බ්‍රාහ්මණය තොපගේ දරුවන් නොමියන්නේ යයි විචාලේය ඊට කාරණා කියන ධර්මපාල බ්‍රාහ්මණයෝ කියන්නාහු දස කුසල ධර්මය කරම්හ කෙලි පිණිසත් බොරු නොකියම්හ දස අකුසල පතයන් නොකරම්හ එක් කෙනෙකුන් නපුරැයි කියන දෙයකුත් නොකරම්හ එසේ හෙයින් අපගේ වංශයෙහි බාල අවස්ථාවෙහි නොමියන්නාහ තවද අපි දන් දෙන අවස්ථාවෙහිත් සන්තෝෂවම්ම දන් දෙමින් සිටත් සන්තෝෂවම්ම දන් දී බිති සන්තෝෂවම්ම දන් දී පශ්චාත්තාපයට නොපැමිණෙන හේයින් අපගේ වංශයෙහි නොමියන්නාහ තවද ශ්‍රමණක් බ්‍රාහ්මණයන් කෙරෙහිද වන්දි භට්ඨයන් කෙරෙහිද දුගී මගී යාචකයන් කෙරෙහිද සමසිත දන් දෙම්ම එසේ හෙයින් අපගේ වංශයෙහි බාල අවස්ථාවෙහි නොමියන්නාහ තවද අපගේ බිරින්ද හැර ඔබේ ස්ත්‍රියකට ආලය නොකරමි අපගේ බිරින්දත් ඔබේ පුරුෂ කෙනෙකුන් කෙරෙහි ආලය නොකරන්නාහ අපි වනාහි ඔබේ ස්ත්‍රීන්ට බඹවත් රකිනා සරියම්හ ඔබේ ස්ත්‍රී අපට මවුන් හා සරියෝය එසේ හෙයින් අපගේ වංශයෙහි බාල අවස්ථාවෙහි නොමියන්නාහ තවද එසේ වූ ස්ත්‍රීන්ගේ බඩින් වැදූ දරුවෝත් නුවණින් ප්‍රාන්තව ත්‍රිවේදයෙහි නිපුණ වන්නාහ එසේ හෙයින් අපගේ වංශය බාල අවස්ථාවෙහි නොමියන්නාහ
තවද අපගේ මව්පිය නැදි මයිලන් බැබුම් දූදරු යනාදී සියල්ලෝම ධර්මයෙහිම පරලොවට බාසිර වාසය කරම්හ එසේ හෙයින් අපගේ වංශයෙහි බාල අවස්ථාවෙහි නොමියන්නාහ. තවද අපගේ සේවකයෝද බැලමෙහි කරන්නෝද කුලියට මේ කරන්නෝද යනාදී සියල්ලෝම පරලොව අදහා ධර්මයෙහි හැසිර වාසය කරන්නාහ. එසේ හෙයින් අපගේ වංශයෙහි බාල අවස්ථාවෙහි නොමියන්නාහ. තවද බ්‍රාහ්මණයා කියන්නේ ධර්මය රකිනා තැනැත්තවුන් ධර්මය පෙරලා රකිනේමය. ඊට කාරණා කෙසේද යත් මහත් වරුෂාවට චත්‍රයක් සේය හුට ප්‍රතිෂ්ඨාවේද එමෙන් ප්‍රතිෂ්ඨාවේ එසේ හෙයින් මාගේ පුත්දු ධර්මපාල කුමාරයෝත් ධර්මයෙහි පිහිටියාහ. එසේ හෙයින් මේ ඇටය අනික් කෙනෙකුන්ගේ ඇටයක මාගේ දරුවෝ සැපසේ උන්නාහ. මේ අපගේ චාරිත්‍රය සම්බුද්ධ පරම්පරායෙන් ආයේ යැයි කීයේය. එවිට දිසාපාමොක් ආචාරින්නා ගමනේ ලාභ ලදිමි සිතා තොපගේ පුත්හු සැපසේ උන්නාහ. මම තොප විමසන පිණිස එළු ඇටය ගෙනායේය. ඊට ක්ෂමා කරවයි කියා ක්ෂමා කරවාගෙන මේ තොප දවස් අරනා සැලැස්මට පතලියවාගෙන එතන කීප දවසක් රඳා දිසාපාමොක් ආචාරින් තමන් වසන තක්සලා නුවරට ගොස් ධර්මපාල කුමාරයන් නොනිමියකුරු කරවා මහත් වූ පෙරහරින් නුන්ගේ නුවරට එව්වාහයි වදාරා මේ මහා ධර්මපාල ජාතකය දක්වා චතුස්සත්‍ය ප්‍රකාශ කොට වදාළසේක. තවද අර්ථය දක්වන සර්වඥයන් වහන්සේ වදාරනසේක් මහරජ. යම් කෙනෙක් ධර්මය රකිත්ද ඒ ධර්මය පෙරලා උන් දෙලොවම රකිනේමය. මේ ධර්මය ආනිසංසයම මල කලත් දුගතියට නොගොසින් සුගතියට යන්නාහ. මේ ධර්මය අවසානයෙහි සුද්ධෝදන රජුරෝ අනාගාමී ඵලයෙහි පිහිටිසේක. එසමයෙහි ධර්මපාල කුමාරයන්ගේ දෙමව්පියෝ දෙන්නා නම් මෙසමයෙහි සුද්ධෝදන රජුරුවන් හා
මහාමායා දේවිය එසාමයෙහි දිසාපාමුක්ආචාරීනම් දැන් සාරිපුත්‍රත්තිස්ථවිරය පන්සියයක් අත වැස්සෝ නම් දැන් බුදු පිරිසය එසමයෙහි ධර්මපාල කුමාරයෝ නම් බුදු මම්ම වේදයි තමන් වහන්සේ දක්වා වදාළසේක. Now I'm going to read the English translation of the Jataka today. MAHA Dhammapala Jataka. This story the master told after his first visit to Kapilapura about his father's refusal to believe. At the time, they say that the great king Suddhodana gave a meal of rice gruel at his own dwelling to the Buddha, at the head of 20,000 brethren. During the meal, he talked pleasantly to him, saying, "Sir, at the time of your starving came some deities to me, and poised in the air said, 'Your son Prince Siddhartha has died of starvation.' And the master replied, 'Did you believe it, great king?' 'Sir, I did not believe it. Even when the deities came hovering in the air and told me this, I refused to believe it, saying that there was no death for my son until he had obtained Buddhahood at the foot of the Bodhi tree.' Said the master, 'Great king, long ago in the time of the great Dhammapala, even when a world-famed teacher said, 'Your son is dead, these are his bones,' you refused to believe, answering, 'In our family they never die young. Then why should you believe now?' And at his father's request, the master told a tale of long ago. Once upon a time, there was a kingdom of Kasi, a village named Dhammapala, and it took the name because the family of Dhammapala dwelt there. From his keeping the 10 paths of virtue, this Brahmin was known where he dwelt as Dhammapala, or the law keeper. In his household, even the servant gave meal, gave alms, and observed virtue, and kept the holy day. At that time, the Bodhisattva came to life in that household, and to him they gave the name of Dhammapala Kumara, or law keeper the younger. When he came of age, his father gave him 1,000 pieces and sent him to study at Takshila. Thither he went and studied with a world-famed teacher and became the chief pupil in a company of 500 youths. Just then, the eldest son of the teacher died, and the teacher surrounded by his pupils. In the midst of his kith and kin, weeping did the lads obsequies in the cemetery. Then the teacher with his company of kinfolks and all his pupils wept and
wailed, but only Dhammapala neither wept or wailed. When afterwards the 500 youths had returned from the cemetery, they sat down in their teacher's presence and said, "Ah, so fine a lad, so good, a tender child, to be cut off in his tender age and parted from father and mother." Dhammapala replied, "Tender indeed, as you say. Well, why did he die at the tender age? This this not right, that children of tender age should die?" Then they said to him, "Why, sir, do you not know that such persons are but mortal?" "I know it, but in tender years they did not. People die when they are grown old. Then are not all component things transitory and unreal?" Transitory they are, it is true, but in the days of youth creatures do not die. It is only when they are grown old that they die. "Oh, is that the custom of your family?" "Yes, that is the custom in my family." The lads told this conversation to their teacher. He sent for Dhammapala and asked him, "Is it true, Dhammapala, my son, that in your family they do not die young?" "Yes, teacher," said he, "it is true." On hearing this, the teacher thought, "This is the most marvelous thing he says. I will make a journey to his father and ask him about it. And if it be true, I will live according to his rule and right." After 7 or 8 days, when he had finished for his son all that should be done, he sent for Dhammapala and said, "My son, I am going away from home. While I am away, you are to instruct these my pupils." So saying, he procured the bones of a wild goat, washed them and scented them, and put them in a bag. Then, taking with him a little servant boy, he left Taxila and in course of time arrived at Dhammapala's village. There he inquired his way to MAHA Dhammapala's house and stopped at the door. The first servant of the Brahmin who saw the teacher took the sunshade from his hand and took his shoes and took his shoes and took the bag from the young boy. The teacher bade them tell the lad's father that he was the teacher of his son Dhammapala the younger, standing at the door. "Good," said the servants, and summoned the father to him. Quickly he came to the threshold and said, "Come in." He led them into his house and seated the visitor upon a couch. He did a host's duty by washing his feet and so forth. When the teacher had eaten food and they sat down for a kindly talk together, he said, "Brahmin, your son young Dhammapala, full of wisdom and a perfect master of the three Vedas and the 18 accomplishment, by an unhappy chance has lost his life. All component things are transitory. Grieve not for him." The Brahmin clapped his hands and laughed loud.
Why do you laugh, Brahmin? Asked the other. Because, he said, it is not my son who is dead. It must be some other. No, Brahmin, was the answer. Your son is dead, and no other. Look on his bones and believe. So saying, he unwrapped the bones. These are your son's bones. A wild goat's bone, perhaps, said the Brahmin, or a dog's. But my son is not dead. In our family, for 7 generations, no such thing has been as a death in tender years. And you are speaking falsehood. Then they clapped their hands and laughed aloud. The teacher, when he beheld this wonderful thing, was much pleased and said, Brahmin, this custom in your family line cannot be without cause. That the young do not die. Why is it then the young do not die young? And he asked his question by repeating the first stanza. What custom is it, or what holy way, of what good deed is this the fruit? I pray. Tell me, O Brahmin, what the reason is why in your line the young die never say. Then the Brahmin, to explain what virtues had the result that in his family no one died young, repeated the following stanzas. We walk in uprightness, we speak no lie, all false and wicked sins we keep afar, we do eschew all things that evil are. Therefore, in your youth not are one among us dies. We hear the deeds of foolish and of wise. Of what the foolish do not heed, we take. The wise of follow and the fools forsake. Therefore, in youth, not one among us dies. In gifts beforehand, our contentment lies. Even while giving, we are well content. No having given, do we then repent? Therefore, in youth, not one among us dies. Deed for others' wives we do not sigh, but we are faithful to the marriage vow, and faithful are our wives to their vow. Therefore, the young among us do not die. The children that from these true wives are sprung are wise abundantly to learning bread, verse in the Vedas, and all perfect. Therefore, none of us dies while he is young. Each to do right for sake of heaven ties. So lives the father, and so lives the mother. So son and daughter, sisters, so and brother. Therefore, no one of us when youthful dies. Uh, Righteousness saves the righteous as a shade, save in the time of rain. The lad still lives. Goodness of Dhammapala's safety gives.
Some others' bones are these you have conveyed. On hearing this, the teacher replied, a happy journey this is journey of mine, fruitful, not without fruit. Then, full of happiness, he begged pardon of Dhammapala's father and added, I came hither and brought with me these wild goats born on purpose to try you. Your son is safe and well. I pray you impart to me your rule of preserving life. Then the other wrote it upon a leaf, and after tarrying in that place some few days, he returned to Taxila, and having instructed Dhammapala in all branches of skill and learning, he dismissed him with a great troop of followers. When the master had thus discoursed to the great king Suddhodana, he declared the truth and identified the birth. At that time, mother and father were the Maharajaka king. The teacher was Sariputta. The retinue was the Buddha's retinue, and I myself was the younger Dhammapala. Today I chanted MAHA Dhammapala Jataka, which is another meaningful Jataka of Jataka Pali. Today the sponsors were Mai Nguyen, Gyayo, and Manjula. Thank you for sponsoring today's program. You are very devoted to our temples, especially here in Sacramento and San Jose, all the temples. And also you are getting ready for your Katina ceremony. You do a lot of good deeds in your life. I wish you by all these merits, power of all these merits, may all you be well and happy. Thank you. Good night. We will see you tomorrow at the same time. Everyone, salam. ගමේ පන්සල අපේ පන්සල අපේ කමරක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා ගමේ පන්සල අපේ පන්සල අපේ කමරක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා
අපේ ගම්වල අපේ දරුවන් සසුන්ගත කරවා නිවන් පුරවැද නිවී සැනහෙන මාවතේ